මේ පාලකයෝ නම් අපේ රට පාලනය කරන්නේ අනිවාර්යෙන් යලි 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 ගැටුම් ඇති කරනවා. ඒගොල්ලන්ට ගැටුම් ඕන. ඒගොල්ලන්ගේ දේශපාලන ගැටුම්. අප්‍රේල් මාසේ 21 වෙනිදා පහාරක් තිබෙන්නේ නැත්තම් ඒක දේශපාලන වේදිකාව මොනවද අද කියන්නේ? අද කියන්න දෙයක් නැහැ. 21 වෙනිදා පහාර ගැටුමෙන් තමයි නේද හිටපු ආරක්ෂක ලේකම්වරයා ජනාධිපතිවරේ අපේක්ෂකෙක් ඉන්නේ. ඒ නිසා තමයි ඔහුට ඇවිල්ලා කියන්න පුළුවන්කම තිබෙන්නේ මම ආරක්ෂාව බාර ගන්නවා කියලා. ගැටුම නැත්තම් ඒගොල්ලන්ට දේශපාලනයක් නැහැ. ඒගොල්ලන්ගේ දේශපාලනයම ගැටුම මතක තබා ගන්න. අනිත් කඳවුර මොකද කරන්නේ? ඒ පැත්ත ඒ ගැටුමේ අර පැත්ත නියෝජනය කරන්නේ. අපි මේ ගැටුමේ මේ පැත්ත නියෝජනය කරන්න කියලා තමයි අනිත් කඳවුර කියන්නේ. ඒ නිසා ඒගොල්ලන්ට ගැටුම ඕන. ඒගොල්ලන්ට ආර්ථික ප්‍රශ්න විසඳලා දේශපාලන කරන්න බෑ. ප්‍රජාතන්ත්‍රවාදය හදලා දේශපාලන කරන්න බෑ. අධ්‍යාපනය දියුණු කරලා දේශපාලන කරන්න බෑ. මොකද ඒවා දියුණු කරන්න බැරි නිසා. සෞඛ්‍ය දියුණු කරන්නේ නැහැ. ඒවා කතා කරලා දේශපාලන කරන්න බෑ. ඒගොල්ලන් දේශපාලන කරන්න පුළුවන් කපති වෙන්නේ ගැටුම් ඇති කරලා. ඒ නිසා අපි මේ දේශපාලන කඳවුරු දෙක අපේ රටෙන් බලයෙන් පහ කරන්නේ නැත්නම් යලි යලි අපේ රට ගැටුම් නිර්මාණය කරන ඒ පැරණි පක්ෂ දෙකෙන් එකක් නම් තෝරාගන්නේ ඔබ ගැටුමට ලෑස්ති වෙන්නේ. ඔබ ඒ වෙනුවට ඒ කඳවුරු දෙක පරාජයටපත් කරලා ජාතික ජනබල වේගයේ කඳවුර නම් තෝරාගන්නේ ඔබ ජනතාව අතර සමගිය ගොඩනගන්න ලෑස්ති වෙන්න ඒ සඳහා පාලනයක් අපි ගොඩනගන්නවා.